Welcome everyone. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ සඳරැස් ටෙක් ඇකඩමි YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ගේලා තින්නේ ඔයා ගාව තියෙන ලස්සන කපල් ෆොටෝ එකක් පාවිච්චි කරලා ලස්සනම ලස්සන වැලන්ටයින් කාඩ් එකක් හදාගන්න විදිය තමයි. ඉතින් ඒ හින්දා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එක ඕල් දාගත්තොත් මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන්ම නොටිෆිකේෂන් එකකින් ඔයා ළඟට ගෙන්න ගන්න පුළුවන්. හරි ගයිස්, ඉතින් මතක් කරනවා අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, අපිට ඉක්මනට 1K ගහන්න. හරි ගයිස්, ඉතින් එහෙනම් වැඩි කතා ඕනේ නෑ. අපි ගිහලා බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. හරි ගයිස්, ඉතින් අද මේක හදාගන්න අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ chat GPT එක. ඉතින් මං ඩිස්ක්‍රිප්ෂන් එකේ පළවෙනි පින් කමෙන්ට් එකේ ප්‍රොම්ප්ට් එකක් දාලා තියෙනවා. ඒක ඔයගොල්ලන්ට කොපි කරගෙන හරි එහෙම නැත්නම් බලාගෙන ටයිප් කරගන්න හරි පුළුවන්. ඒක ටයිප් කරගෙන මේ විදිහට මෙතනින් ඇඩ් ෆොටෝස් වලට ගිහිල්ලා ඔයාට ඇඩ් කරගන්න ඕන ෆොටෝ එක මේකට ඇඩ් කරගන්න. හරි, ඊට පස්සේ ඔයගොල්ලන්ට ඒක මේ විදිහට ඇඩ් කරගෙන මෙන්න මෙතන පහළ මේ තියෙන්නේ මෙතන ටයිප් කරලා හැපි වැලන්ටයින් ඩේ එහෙම තියෙන්නේ. එතන ඔයගොල්ලන්ට මේ තියෙන එක නැතුව මොකක් හරි වෙනස් දෙයක් ටයිප් කරගන්න ඕන නම් ඒක මෙතන ඇඩ් කරගෙන ඔයාට පුළුවන් මේක මේ විදිහට chat GPT එකට සෙන්ඩ් කරන්න. ඉතින් මේ ෆොටෝ එක මං ගත්තේ Google එකෙන්. ඒකත් කියන්න ඕන. මේක මං ඩවුන්ලෝඩ් කරගත්ත ෆොටෝ එකක් ඔයගොල්ලන්ට මේක හදලා පෙන්වන්න ඕන නිසා. හරි, ප්‍රොම්ප්ට් එක දීලා අපි ඉමේජ් එකක් දීලා තියෙන්නේ. මේක දැන් ජෙනරේට් වෙන ගමන් තියෙන්නේ. අපි බලමු ඉමේජ් එක ජෙනරේට් වුණාම කොහොම තියෙයිද කියලා. ඉතින් ගයිස් මතක් කරනවා වීඩියෝ එකට ලයික් එකක් දාන්න අනිවාර්යයෙන්ම, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් බටන් එක ඕල් දාගන්න. එතකොට මම දාන මේ වගේ අලුත්ම වීඩියෝස්, ඉමේජ් ජෙනරේට් and prompts, tech videos ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් එකකින්ම ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. හරි ගයිස්, ඉතින් ඉමේජ් එක අපේ කාඩ් එක ජෙනරේට් වෙන ගමන් තියෙන්නේ. අපි බලමු කොහොම අවුට්පුට් එක අපිට හම්බෙයිද කියලා. ඉතින් ගයිස් මතක් කරනවා අනිවාර්යයෙන්ම යාළුවෙක්ට බලන්න මේක ෂෙයා කරන්න. එතකොට එයාටත් පුළුවන් ලස්සනම ලස්සන කාඩ් එකක් මේ වීඩියෝ එක බලලා හදාගන්න. හරි, ඉමේජ් එක දැන් ජෙනරේට් වෙලා ඉවර වෙන ළඟයි. අපි බලමු කොහොමද ඉමේජ් එක කියලා. හරි, ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට පට්ට ලස්සනට අපේ වැලන්ටයින් කාඩ් එක ඩිසයින් වුණා. ඉතින් මේක ඔයගොල්ලන්ට මේ විදිහට හදාගෙන ඔයගොල්ලන්ට WhatsApp වල එහෙම නැත්නම් ඔයගොල්ලෝ Facebook එකේ ස්ටෝරීස්, ස්ටේටස් වලට ෂෙයා කරගන්න පුළුවන්. ඉතින් ගයිස් ඔන්න ඔච්චරයි. මෙන්න මේ වගේ පොඩි සරල දෙයයි. විනාඩියක්වත් යන්නේ නෑ හරියට ඔයගොල්ලන්ගේ කනෙක්ෂන් ස්පීඩ් එක තියෙනවා නම් ඉතින් ප්‍රොම්ප්ට් එක දීලා මේක මෙන්න මෙතනින් මේ විදිහට හදාගෙන ඩවුන්ලෝඩ් කරගන්න තමයි තියෙන්නේ. හරි ගයිස්, ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ මේ ප්‍රොම්ප්ට් එක කොපි කරගෙන එහෙම නැත්නම් මේ විදිහට බලාගෙන ටයිප් කරලා ඉවර වෙලා මෙන්න මේ ලස්සනම ලස්සන කාඩ් එක ඩිසයින් කරගන්න පුළුවන්. හරි ගයිස්, ඉතින් ඔයගොල්ලෝ දැක්කා ඉතාමත් සරලව පහසුවෙන් ප්‍රොම්ප්ට් එකක් දීලා අපි ටක් ගාලා වැලන්ටයින් කාඩ් එකක් ජෙනරේට් කරගත්තා. ඉතින් ෆොටෝෂොප් ඒවා මේවා මුකුත් පාවිච්චි කරන්න ඕනේ නෑ. අපිට මේ AI තියෙන හින්දා ටක් ගාලා අපේ වැඩ පහසුවෙන්ම කරගන්න පුළුවන්. ඉතින් ගයිස් මතක් කරනවා ආයිත් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අපිට ඉක්මනට සබ්ස්ක්‍රයිබ් 1000කට යන්න. හරි ගයිස්, ඉතින් එහෙනම් අදට වීඩියෝ ඉවර කරන්න තමයි හදන්නේ. එහෙනම් ඊළඟ වීඩියෝ අරන් එනකන් ඔයාලා හැමෝම පරිස්සමට ඉන්න.